Caro Niesa, mi no hace que no estar ahí. Lady Cava, su que necesite dinero. Ya no está en mi casa. Latinya kuda pitu kuda kan nona kuda dahat au deda latinya patu kan kuda ekama papsia dan kawan kuda negara. Emanisa ape redika sugin sitna ape paksina ai ka adrania anura saudara geng. Eba geng ape distrik kena ai ka adrania vijitera saudara geng. Pe adrania kala karuan geng. Pe jati kala esuli gojer kai bimia star pe emanisitna. Jasi disamriti kumento masa Muhammad Ibrahim itu magi, isi dalah acara orang yang sampai apesnya ke saudara saudara yang sudah lagi mau serai, mewasta ada pemirsa yang nggak ada nih, mau orang nih, pihor orang nih, kita waktu nih saudara saudari, kami hitan nih, kamu nih saja, gudak karunu, dana kena tipe nama, eva kayak kamu nih saja nggak ada wasila kohomat, raya, ikat deket mana kan nih, sama kedera kamu. Sirasa balanawa, balaya balanawa, giriya balanawa, okkoma balanawa, tapi hitanawa. Tamunnasa satuwa salakuwa danumak tibenawa. E danuwa laba gatte janawari 8 wenida janata niyukti pramuna pramukha me rate podumaha janatawa laba gat jayagrahanayak tamai ekat taman kamathi apeshakaya taman kamathi nalikawen balanna puluwan kida laba gatte me rate janatawa satan karala. Naththan janawari 8 kalin Raja Paksha katamai me samahara nalika wala wawullu wage elilahidi. Wawullu wage elilahidi. E nisa api hitanawa puta apita godak karunu kiyanna awashya naha. Api moolika karanawak deka vitarak kiyanna kamathi. Oba dannawa adaraniya amma thatta sahodara sahodariya mulinma. Me mathurenadi api prathameyenma ape pakshaya wenuwen api stutiwanta wenawa oba siyu denatama. Saha visheshama kandayamata. E tamai. Ada janatam ke chanda vyaparaya vishala vasen kosavila tibe vishala vasen janata ekata namburu min tibenna eka pradhana hetuwak thamai janata mithuruna handunandi nathi janata mithuruna apith ekka sahasambandhatawayak lakura nathi api issarahata awilla lakunu da ganna hari muhuna penna ganna hari hadanne nathuwa kochchi yana gaman bus ekek yana gaman civil park ekek inna gaman office ekek inna gaman pole badunu kuruna gaman Facebook එක හරහා මේ සියලුම දේවල් හරහා ස්වේච්ඡාවෙන් මේ සැරේ සීනුවට ඡන්දයක් දීපන් මචං කියලා කියන විශාල පිරිසක් ඉන්නවා අන්නේ සියලු දෙනාටම අපි අපේ ස්තුතිය පුද කරනවා ඔබ නිසා තමයි මේ ඡන්ද ව්‍යාපාරය මෙතන නඟලා තිබෙන්නේ ඒ වගේම අලුතෙන් ජනතාවට ඡන්ද දෙන්න කැමැත්තෙන් ඉන්න විශාල පිරිසක් ඉන්නවා ඉස්සෙල්ලාම අපේ අනුරද්ධ සහෝදරයා කිව්වා වගේ මේ ඒ විශාල සිරුණාදී හඬට අහුන්කන් දීලා ඉස්සෙල්ලාම සිරුර කතරයක් ගහන්න ඉන්න විශාල පිරිසක් ඉන්නවා. ඒ උන්ට සමහරලාට තිබෙන ජනතා විමුක්ති පෙරමුණට ඡන්දයක් දෙන්නත් අවශ්‍යයි. ඒ වගේම උන්ට වැඩි අවස්ථාවක් තියෙන මොකද? උන්ට අවස්ථාවක් තිබෙනවා මේ දිස්ත්‍රික්කේ සහ අපේ රටේ ලොකුම ගුරු සංගමේ නායකයා වෙච්ච මහින්ද ජයසිංහට ඡන්දයක් දෙන්න. ඒ වගේම අපේ Kalin sawadur kalun kalashir pinang ki wage biasela rangka dewa sawara ki wage e sanskut kamata shere sanskut yege na bijitera sawara damak kandi ate kola madi apa dahan beno andro di sana ke sawara damak kandi ate ndi kamati ai di light kanu wate kara kai labaru no apa yage angka ni habai angka ne di apa tamun nasa kian ndi kamati e jana ta apa turun ni apa yage angka sial lema මැතිවරණ කොමසාරිස් තුමාම ඔබතුමාට ලැබලා තියෙන ගෙවල් වලට ඡන්ද කාඩ් එකක් ඒකත් එක්ක ලොකු කොලයක් තිබෙනවා අන්නේ කොලේ ගම්පා දිස්ත්‍රික්කේ විජිතේරා සහෝදරයාගේ සිට සියලුම දෙනා අදමසා අංක තිබෙනවා ඔබට පුළුවන් කැමති අයට ඒකෙන් අංක බලාගෙන 1000ක් වෙනට අවශ්‍ය නම් අංක වල ඡන්ද දෙන්න ඒ නිසා අපි හිතනවා අංක නැහැ කියලා දුක් වෙන්න ඕනේ නැහැ ඉතින් මම එක කාරණයක් කියන්නේ Ini cantik peti pali ya muka. Muka ini cantik peti pali. Tiap era teh jangan tahu apa bida. Purudua tapi ini lah tiba nisa.
අපේ රටේ ජනතාව තවම සමහර දේවල් වලින් මිදෙන්නේ නැති නිසා ජනතාව මිතුරට සුවිශාල රැල්ලක් තිබියදී පවා අපිට පේන දෙයක් තිබෙනවා මේ මැතිවරණ දෙක කාටවත් එක්සත් ජාතික පක්ෂයටවත් ශ්‍රී ලංකා අන්දස් පක්ෂ සංධානයටත් බහුතර බලයක් එන්නේ නැති වුණාට මේ දෙගොල්ලෝ එකතු වෙලා ආණ්ඩුව හදන්න තමයි යන්නේ කියන්නේ ඒ නිසා රයිල් මහත්තයා අතින් ඉඳන් කළ දැන් නින් දාන්නේ ජනාධිපතිතුමා සමග සුහදව වැඩ කළ හැකි අගමැති කෙනෙක් පත් කරන්න කියලා නේ ඒ නිසා හරි පේන්න තියෙන දේ තමයි මේ දෙගොල්ලෝ එකතු වෙලා දැන් ගගම් මෙහෙදි කම්පැනි බෙදලා ඉන්නවා අපි අලියට අපි බුලත් කොලේට කි නමුත් 18 උදේට වෙන්න යන දේ තමයි මේ උඩ කට්ටිය එකතු වෙන්න යන ඒක තමයි වෙන්න යන ඡන්ද ප්‍රතිපද දෙගොල්ලෝ එකතු වෙලා ආණ්ඩුවක් හදන තමුන්නාසලා මම අර සුමනදාස වගේ මහින්ද මහත්තයා මාරු දාපු සුමනදාස වගේ කෙනෙක් නෙමෙයි නමුත් අපි කාටවත් පේනවා මේක තමයි වෙන්න යන දේ මම දැන් ඡන්ද ප්‍රතිපලය තමයි කිව්වේ තමුන්නාසේ මූණ නෑන කිසිම සිරියාවක් ඒක ඇහුවා නේද දැන් ඡන්ද ප්‍රතිපලය කිව්වම මෙන්න බෑ ගැම්මා නමුත් අපි දන්නවා මේ ඡන්ද ප්‍රතිපලය අහුවම තමුන්නාස කිසිම ගැම්මක් එන්නේ නෑ ඇයි ලංකා ඉතිහාසයේ පළවෙනි වතාවට අලුත් ඡන්දකින් පරණ ආණ්ඩුවක් හැදෙන්නේ අලුත් ඡන්දකින් පරණ ආණ්ඩුවක් හැදෙන්නේ පරණ පොරවල්ම ඉන්නේ නේද මේ ගම් පහ ගත්තා පරණ සමහර එක්ස්පයර් වෙච්ච පොරවල් ඒ නිසා රටේ ජනතාවට මේ ආණ්ඩුවක් ගැන කතා කරාට මේ ආණ්ඩුවයිලා බඩු මිල අඩු වෙවි මේ ආණ්ඩුවයිලා ඇමතිකම් අඩු කරාවි මේ ආණ්ඩුවයිලා යහපාලනේ පරමාදර්ශ රටට ගෙනේ කියලා ඒ විශ්වාසය අපේ රටේ ජනතාව තුළ එතරම් නැති වෙලා නැහැ අපි ජනවාරියට දිනාගත්ත දේවල් ප්‍රමාණයක් තිබෙනවා ඒක නැත්තේ නැහැ රාජපක්ෂල පරාජයද පත් කරපිට මේ රටේ ජනතාව මෑත ඉතිහාසය ලැබපු දැවැන්තම ජාග්‍රහණය ඒක පොඩ්ඩක් තවතක් සිදු කරන්න ඕන නැහැ නමුත් අපි කියන්න කැමති අපිට කල් තිබෙනවා මේ ප්‍රවීණ මේ ආදරණීය කලාකරුවන් මේ විශ්වවිද්‍යාල උගතුන් මේ ජාතික ලැස්සට ආපු අපේ විද්වතුන් සමග අපට යන්න ගමනක් තිබෙනවා අපිට ඒකට කල් තිබෙනවා ඒකට අපිට අවස්ථාවක් තිබෙනවා අපි 2020 දී අපි 2020 මේ සියල්ල එකතු කරගත්තා මහෝගයා ගොඩනගලා අපි 2020 මේ මාතෘභූමිය ඒ ඡන්ද ප්‍රතිපලය අහුවාම මිනිසුන්ගේ පප උණුසුමෙන් පිරෙන විදිය ජවයක් කරන විදිය ඡන්ද ප්‍රතිපලයක් අපි 2020 දී ගමු එතකන් තියෙන අපිට වැඩක් මොකද්ද මේ රටේ එහෙනම් කරන් තියෙන මේ 1000ක් වෙනවා මේ ජනවාරි මේ අගෝස්තු 17 ඉඳන් ආණ්ඩුවක් හදුණා කියලා ඔබට පේනවා අලුත් වෙනසක් වෙන්න යන්නේ නැහැ මගේ අම්මතා අලුත් වෙනසක් වෙන්න යන්නේ නැහැ පොඩි වෙනසක් වෙන්න නැහැ ඒකට හේතුව මොකක්ද මම අර කලින් කිව්ව දෙයමයි පරණ ප්‍රතිපත්ති විතරනේ පරණ මිනිස්සුම එහෙනම් ඔබට මේ සැරේ අලුත් වෙනසක් කරගන්න පුළුවන් විදියක් තිබුණා කොහොමද දැන් බලන්න අපි කවුරුත් කියනවා 67 අවුරුද්දක් මෙලට පාලනය කරේ එක්සත් ජාතික පක්ෂයයි ශ්‍රී ලංකා අන්දස් පක්ෂයයි කියලා ඒකත් අනිත් එක බලන්න මෙලට විපක්ෂ වෙලා තිබුණේ එක්සත් ජාතික පක්ෂයයි ශ්‍රී ලංකා අන්දස් පක්ෂයයි විතරයි මෙලට 67 අවුරුද්දක් ඔය තොන් අමිතලින්ග මහත්මයාගේ අවුරුදු 4 ඇරුණාම මෙලට අවුරුදු 50කට වැඩි කාලයක් ඒ විපක්ෂයේ විපක්ෂයේ දැල්ලේ ඔය පක්ෂ දෙකම තමයි එහෙනම් අපි කියනවා අගෝසු 1000ක් අගෝසු 1000ක් ඔබට රට අලුත් කරන්න පුළුවන් එක විදියයි තියෙන්නේ ඒක තමයි අලුත් පක්ෂයකට මේ රටේ විපක්ෂය බාර දෙන්න ඒ වෙන මොකක්වත් නැමේ ආනුර දිසානායක සහෝදරයා විපක්ෂ නායක කරපු ජනතා විමුක්ති පෙරමුණ විපක්ෂයට ගෙන ආපු බලයක් හදන්න මොකද රටකට ආණ්ඩුවක් වගේ විපක්ෂයකට ඕන මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ පාලනය ඉගෙන ගන්න ඕන දෙයක් ඒක තමයි තියෙන්නේ. මහින්ද රාජපක්ෂ මැතිතුමාට හැම දෙයක්ම තිබුණා. එතුමාට බලය තිබුණා, ධනය තිබුණා, ප්‍රතිරූපය තිබුණා, චලන තිබුණා. හමුදා පොලිසිය ඔක්කොම හිටියා. එතුමාට තිබුණේ නැහැ මොකක්ද? එතුමාට තිබුණේ රාජ්‍ය පාලනයට අත්‍යවශ්‍ය වෙන වැදගත්ම දෙයක් තිබුණේ නැහැ. එතුමාට තිබුණේ ශක්තිමත් විපක්ෂයක්. එතුමා විපක්ෂයක් හැදෙන්න දුන්නේ
එක්සත් ජාතික පක්ෂෙන් ගොඩක් අය කලවල ගත්තා. ඊට පස්සේ තුරුණා රනිල් වික්‍රමසිංහ මහත්තයාත් එක්ක 40ක් විතර ඒ කට්ටිය විපක්ෂ කාර්යභාරය කරේ නැහැ. රනිල් මහත්තයා කරේ කෝබි බිබි හිත ප්‍රකාශය කමන්දලට. ජනතා මිතුරනේ තමුන්නාස්ලා ගම්පහෙන් දොන්නු විජිතේලා සහෝදරයාත් හඳුනෙති සහෝදරයාත් අපේ පක්ෂ නායක අනුර සහෝදරයාත් තමයි ඒ විපක්ෂ භූමිකාව කළේ. හැබැයි තමුන්නාස් අපිට දුන්නේ තමුන්නාස් 2010 ඉඳ අපිට දුන්නේ රට පිරිසිදු කරන්න කියලා පොඩි කොස්සක් දුන්නේ අතු ගන්න කියලා. අපි ඒ කොස්සෙන් ඩෝසර් එක වැඩ කරලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂයේ ඩෝසර් 40ක් දුන්නා. කොස්සක වැඩ කරේ. අපි කියනවා මේ සැරේ දෙන්න ඩෝසර් 30ක් 40ක් අපි පෙන්වන්නම් කොහොමද රටක විපක්ෂය හද කරන්න කියලා. ඒ නිසා අපි තමුන්නා සිල්ලා හිටින්නේ මාතෘභූමියට ආණ්ඩුවක් වගේ විපක්ෂයක් අවශ්‍යයි. ඒ වගේ මාතෘණයක් මේ තාත්තේ සහෝදරයා සමඟ. බලන්න අද සන්දානේ පරාජය පිළිරන් තියෙනවා. ඩිලාන් පෙරේර මහත්තයා මම දැක්ක ඊයේ රූපවාහිනියට කියනවා මහින්ද රාජපක්ෂ මහත්තයා දින්නේ නැත්තම් සෙන්කෝලේ දානවලු දියවන්නා නේද? සෙන්කෝලේකින් දානවලු දියවන්නා මේ පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය කරන සන්දානේ ලොක්කො හිතන විදිහ මහින්ද මොකද සෙන්කෝලේ තමයි පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයේ සංකේතය. ඒක දානවලු දියවන්නා අපි කියන්න කැමති දියවන්නාට සෙන්කෝලේ දාන්න කලින් 14 රෑ දෙක වෙනකොට තමයි මහින්ද මහත්තයා රෑ එකහමාර හොඳනේ නේද? එයාට එකහමාරටම උණ ගන්නේ. අපි හිතන මේසරේ කුරුණෑකල ඡන්දියට කලින් ගනිනවා මේසරේ උණ ගන්නේ රෑ 12 මාට උණ නැහැ කියලා. ඒ නිසා අපි කියනවා 17 වෙනිදා රෑ 12 මාර වෙනකොට මේ රටේ ජනතාව ඔක්කොම කුරුණ එකතු කරන බේරුවල් බොක්කට තමයි ගිහිලා මහින්ද රාජපක්ෂව දාන්නේ. ආයි රාජපක්ෂලා නැහැ. රාජපක්ෂ ඉවර වෙනවා. ඒ නිසා අපි තමුන්නාස කියන්නේ මේ රටේ ජනතාවට අද ඕන වෙන්නේ අලුත් ගමනක් යන දේශපාලන ව්‍යාපාර පක්ෂයක් නෙමෙයි. ඒක දේශපාලන ව්‍යාපාරය. මිනිසුන්ගේ ඇත්ත පැතුම් ඇත්ත හෘද සාක්ෂිය දන්න දේශපාලන ව්‍යාපාරය. ඒක රාජපක්ෂ මහත්තයා කවදාවත් තේරෙන්නේ නැහැ. ඒක රනිල් වික්‍රමසිංහ මහත්තයා තේරෙන්නේත් නැහැ. ඒ නිසා තමුන්නාස බලන්න. රාජපක්ෂ මහත්තයා ඇමතිවරු 107ක් දාගෙන අමාත්‍යංශ 60 ගානක් තියාගෙන වැඩ කරා. හැබැයි අපි මේ රූපවාහිනී සාකච්ඡාවට ගියා. රාජපක්ෂ ආණ්ඩුවේ ඩිලාම් පෙරේරා අරගොල්ලෝ මේගොල්ලෝ වෙනවා වාද විවාදවල. ඒගොල්ල මොනවද කියන්නේ? ඇමතිවරු 107ම ආවා. රූපවාහිනී සාකච්ඡා කරන්නේ රාජපක්ෂ උන්නෑගේ අමාත්‍යංශ දෙක වැඩ. මොනවද? ආරක්ෂක අමාත්‍යංශ වැඩේ, මහා මාර්ග අමාත්‍යංශ වැඩේ. දැන් කෘෂිකර්ම මැති ආවම විවාදෙට එයා කැද මොනවා? එයා කියන්නේ පාලම් හදපු. කෘෂිකර්ම මැති කියන්නේ පැදෙන්නේ. කෘෂිකර්ම කරපු අධ්‍යාපන මැති එයා ඇවිල්ලා කියන්නේ මල්ටි බලල් ගහපු. තමුන්නාස කල්පනා කරලා බලන්න. රාජපක්ෂ ආණ්ඩුවේ අමාත්‍යංශ 60ක් තිබිලා කරපු වැඩ කියලා මොනවද පෙන්නන්නේ? දෙකක වැඩ තමයි කතා කරන්නේ. ඒ වැඩත් අපි දාන්න මොනවද? ඒ නිසා අපි තමුන්නාසලාට කියන්නේ මේ මැතිවරණය මේ මැතිවරණයේදී ජනතා මිතුරට රටේ විපක්ෂය බාර දීලා අපි මාතෘභූමියට එරෙහි විපක්ෂයක් නැමේ අපි එක කියනවා. අපි රාජපක්ෂලාට ගහන පහර, රනිල් වික්‍රමසිංහ මහත්තයාට කරන දේශපාලන විවේචනය අපි ඔබට සහතික කර කියනවා. මගේ අම තාත්තේ අපි අපේ මාතෘභූමියට වදින දෙන්නේ නැහැ. අපි මේ රටට ආදරය කරන විපක්ෂයක් නිසා රට ගිනි තියන රට බෙදන විපක්ෂයක් නෙමෙයි. මොකද රාජපක්ෂ ජාතිවාදී අදගෙන සිංහල ජනතාවට ජාතිවාදයේ පළදපදියම් කරන්න හදනවා. දැන් මහින්ද මහත්තයා කට්ටිය කියනවා 17 මහින්ද මහත්තයාගේ නැති වුණොත් කොටි වෙනවා. දැන් මහින්ද මහත්තයාගේ සාක්කුවේ කොටි හංගන් දින්නේ 18 උදේ 20ක් පරේ ඉඳලා. මේ ජාතිවාදී අදිනවා. අපි කියන්නේ කැමති මේ මාතෘභූමිය බෙදීමට, කැඩීමට, ජාතිවාදී ඇවිලීමට විරුද්ධව හැමදාම ජනතා මිතුරුන කටයුතු කළා. රාජපක්ෂලා පුදියම් ඉන්නවා. රාජපක්ෂලා ඇඳම්පල්ලේ රින්ගම් ඉන්න කොටත් ජනතා මිතුරු තමයි මේ මාතෘභූමිය බෙදන්න එපා කියලා කිව්වේ. අද ජනතා ඒ ජනතා මිතුරුම තමයි මේ මාතෘභූමියේ ජාතික සමගිය වෙනුවෙන් කරන්න පුළුවන් උපරිම අරගලය කරන්නේ. ඒ සඳහා 17 වෙනිදාට ජාතික සමගිය වෙනුවෙන් ජනතාවගේ උන්නතිය වෙනුවෙන් අලුත් ගමනක් වෙනුවෙන් අපත් සමග එක රාශිය වෙන්න කියලා ආරාධනා කරමින් අපි සමගාමීව තමුන්නාසය ජය වේවා.